ඔච්චර බරට මොනවද මේකේ තියෙන්නේ? ගල් ගෙඩිද? මගේ පටි කැඩෙනවා හලෝ. තුන් පාරක් කරකවන්න එපා. මගේ ඉලාස්ටික් එක කැඩෙයි. මේක කොණ්ඩයක්ද පොල් එල්ලක්ද? පඩි අරන් දවස් දෙකයි. මම දැන් හිස්. අර සේල් කියන හැමදේම ගන්න එපා හලෝ. උදේ ඉඳන් වතුර උගුරයි බිව්වේ. කිඩ්නි දෙක වේලෙනකල්ද ඉන්නේ? බොනවකෝ. 8:30ට එනවා කියලා දැන් 9:30යි. ලංකාවේ වෙලාවද බලන්නේ? මුළු බෝතලේම හලා ගන්නද හදන්නේ? බස් එකේ මිනිස්සු කලන්තේ දාලා වැටෙයි. කටේ විතරක් ගාපන්. දත්වල ගා ගන්න නැතුව. මම ගණන් වැඩි බ්‍රෑන්ඩ් එකක් හලෝ. මේ ගණන් වැඩි අඩියක්. ඔය මඩ වලවල් වල දාන්න එපා. ත්‍රී වීල් එකක යමන්කෝ. රෑ එළි වෙනකන් චැට් කරනවා. චාජරේ ගහපන් යකෝ මං මැරෙන්න යන්නේ. බත් පැකට් එකම කෑව නේද? හුස්ම ගන්න එපා. සිප් එක පුපුරයි. ඒ ළඟට ඕනේ මොකද්ද කියලා පහලින් කමෙන්ට් කරන්න. මේ වීඩියෝ එකට ලයික් කරලා ෂෙයාර් කරන්න.